ඔයා ගෙදරට හරියටම හරියන ටීවී එක මොකද්ද කියලා දැනන් හිටියද? ගන්න ඕන ටීවී සයිස් එක ගැන ඔයා දන්නවද? ඔයා ටීවී එකක් ගන්න කලින් අනිවාර්යයෙන්ම දැනගන්න ඕන කරුණු කීපයක්ම තියෙනවා. එකක් තමයි ඔයාගේ ටීවී එක තියෙන වෝල් එකේ ඉඳලා ඔයා ඉඳ ගන්න තැනට කොච්චර දුරක් තියෙනවද කියන එක. මේ දුර අනුව තමයි අපි ගන්න ඕන ටීවී එකේ සයිස් එක තීරණය කරන්න පුළුවන්. ඔයා ගන්නේ අඟල් 40යි අඟල් 55යි අතර ටීවී එකක් නම් ඔයා ඉඳ ගන්න තැනයි ටීවී එක අතර අඩි 4ක් නැත්තම් 5ක් අවම වශයෙන් තියෙන්න ඕන. ඔයා අඟල් 65යි 75යි අතර ටීවී එකක් ගන්නව නම් අඩි 8ක් අඩි 5ක් අතර දුරක් ටීවී එකයි ඉඳ ගන්න තැනයි අතර තියෙන්න ඕනේ. හැබැයි ඔයා අඟල් 75ට වැඩි ටීවී එකක් ගන්නව නම් ඔයා ඉඳ ගන්න තැනයි ටීවී එකයි අතර අඩි 10යි 13යි අතර දුරක් තියෙන්න ඕනේ. ඉතින් ඔයා ටීවී එකක් ගන්න කලින් මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ගෙදර ඉඳ ගන්න තැනයි ටීවී යුනිට් එකයි අතර තියෙන දුර මැනගන්න ඕනේ. ඇයි මේ ටීවී එක තියෙන දුර මෙච්චර වැදගත්? අපේ ඇස් වලට හරියට ටීවී එක පේන්න නම් මේ දුරවල් ටික ඕන වෙනවා. අඟල් 75ක ටීවී එකක් අඩි 4 ඉඳන් බැලුවා කියලා අපිට හරියට පේන්නේ නෑ. ඒ හින්දා ඔයා ටීවී එකක් ගන්න කලින් අනිවාර්යයෙන්ම ඔයා ඉඳ ගන්න තැනයි ටීවී එක අතර දුර පරීක්ෂා කරලා ඊට පස්සේ තීරණය කරන්න මොකද්ද ගන්න ඕන ටීවී සයිස් එක කියලා.